අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම රෙසිපි එකක් ගෙන ආවා. ඒ තමයි කොහොමද මේ හැලප හදාගන්නේ කියලා. ඉතින් හැලප කිව්වහම ඔය බලන් ඉන්න ඔක්කොමලා ආසයි හැලප කන්න. විශේෂයෙන්ම මමත් ආසයි. නමුත් මේ හැලප හදන විදි දෙවිදියක් තියෙනවා. ඉතින් ඒකෙදි මම තෝරගත්ත අද හැලප හදන්නේ කොහොමද කියලා මේ දකුණේ විදියට. දකුණේ අය කරන්නේ හැලපයකට මැදට පොල් පැණි දාලා තමයි හදන්නේ. ඉතින් නමුත් වෙන පළාත්වල අය කරන්නේ ඒකට ඔක්කොම එකට දාලා අල්ලලා හැලපයක් වගේ හදනවා. නමුත් මම අද කියලා දෙන්නම් ඒ දකුණේ විදියට හදන විදිය හැලප කොහොමද කියලා. ඉතින් අපි බලමු මේකට මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙනවා එන්සල්, කරාබු නැටි, කුරුඳු පොතු. මේක මට අවශ්‍ය වෙන්නේ මේක පොල් පැණි එක හදාගන්න. ඒකට මෙතන ලුණු තියෙනවා. ඊළඟට මෙතන සීනි තියෙනවා. මෙතන පොල් තියෙනවා. ඉතින් මේ ටික මට අවශ්‍ය වෙනවා මේ අපිට හදාගන්න තියෙන පොල් පැණි එක. ඒ වගේම අද මම හදද්දී මේකට පාන් පිටි 250යි ඊළඟට කුරක්කම් පිටි 250යි මම සමසම වර්ගයෙන් තමයි හදන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් මේක සම්පූර්ණයෙන්ම හදන්න කුරක්කම් පිටි වලින්. එහෙම වුණාම වෙන්නේ ඒක හයි වෙන්න බලනවා. එතකොට ඒක හයිය ගතිය තියෙන නිසා ඒකයි මම මේක භාගි දාලා, ඒ කියන්නේ පාන් පිටි 250යි හාල් පිටි කුරක්කම් පිටි 250යි. ඉතින් මේ දෙක එකට එකතු කරලා හදන්න. ඊළඟට අපිට යාන්තම් රස්නේ වතුර පොඩ්ඩක් අපිට අවශ්‍ය වෙන එකක් තියෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙන කැන්දකොළ. ඉතින් මෙතන මේ කොළත් දැන් තියෙනවා. නමුත් කැන්දකොළ කිව්වට මෙතන මට කැන්දකොළ හොයාගන්න බැරි වුණා. මොකද මම ඉන්නේ විදේශ රටක නිසා. ඒ නිසා මම ඊට සමාන කොළ හොයාගත්තා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේක ගොඩක් අය වීඩියෝ එක බලනකොටම බලාවි අනේ මම කොහොමද මේ කොළ හොයාගන්නේ කියලා. ඉතින් ඇත්තටම මම දන්නවා මමත් විදේශ රටක ඉන්න නිසා හරි අමාරුයි අපිට මේ කැන්දකොළ හොයාගන්න. ඉතින් සමහර එක ආදේශ කරන එක අය. නමුත් මේ වෙලාවේ කිසිම ආදේශයක් අවශ්‍ය නැහැ. මම කෙටි දෙයක් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ වගේ කොළ හොයාගන්න බැරි නම් නැත්තම් මම මේ විදිහටම කපාගත්ත මේ ඊයම් කොළ ඔයගොල්ලෝ තියෙනවා. ඒකෙදි හදාගන්න විතරක් අපිට පාවිච්චි ගන්න පුළුවන්. පසුව ඒක හැදුව ගමන් මේකෙන් අයින් කරලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට හදාගන්න පුළුවන් මුකුත්ම විදියක් නැත්තම්. ඉතින් සමහර අය එක දේවල් පාවිච්චි කරනවා. නමුත් මම මේක ඔයගොල්ලන්ට ලේසියෙන් මේ විදිහට හදාගන්න මොකක් හරි ඔයගොල්ලන්ට හදාගන්න ඕනේ හැලප නිසා මම මේ විදිහට කියලා දෙනවා. නමුත් ගොඩක් දුර try කරන්න මේ වගේ දෙයක් කොලයක් හොයාගන්න. එහෙම නැත්නම් මේ ආදර්ශයක් හැටියට අපිට ඊයක් කොල ෆොයිල් එකකින් කපලා හදාගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මේ දෙයකට කවලම් කරගන්නවා. ඒ කවලම් කරගද්දී මම දානවා ලුණු ටීස්පූන් එකක්. ගොඩක් වැඩි කරගන්න එපා. ඒ වගේම සීනි ටීස්පූන් දෙකක් ඒත් එක්කම දානවා. ඒක ඔයාලට අවශ්‍ය විදිහට ඔන්න වැඩි කරගන්න පුළුවන්. තව පැන් රහ කරගන්න ඕන නම් ගොඩක් වැඩි කරගන්න එපා. මොකද පොල් පැණිත් පැන් රහයිනේ. ඉතින් ඔය කවලම් කළා. ඊට පස්සේ මේ වතුර ටික යාන්තම් රස්නේ වතුර ටික එකතු කරලා අපි මේක අතේ ඇලෙන්නේ නැති විදිහට බෝල හදාගමු. උදාහරණයක් ගත්තොත් අපි රොටි හදාගන්න විදිය ඔයගොල්ලෝ දන්නවා ඇති. ඒ විදිහට ග්‍රෑම් 80ක විතර ප්‍රමාණය මේ සයිස් බෝල හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හොඳට තෙත් ගොඩාක් තෙත් වෙන්නේ නැති ඉන්න. මේ විදිහට බෝල් හදාගන්න ගොඩක් මේ නීට් කරන්න යන්න අවශ්‍ය නැහැ මේක. ඉතින් මෙන්න මේ විදිහට බෝල් හැදුනහම හොඳටම ඇති. ඒක ඔයාලට පේන්නේ නැති. ඒ තෙතමනේ ගතිය යාන්තම් තියෙනවා. මොකද ඊට පස්සේ මේක අපිට පොඩි බෝල වලට මේ විදිහට කඩා ගන්න තියෙන්නේ. ඔයගොල්ලෝ කියන්නේ කොලේ ලොකු නම් ග්‍රෑම් 100ක් විතර ගන්න වේවි. පොඩි කොළ නම් ගන්න වෙන්නේ ග්‍රෑම් 80ක් විතර ප්‍රමාණය. ඉතින් ඒක ඔයගොල්ලෝ තීරණය කරන්න කොයි විදිහට හදා ගන්නවා කියලා. ඉතින් අපි දැන් මේ ටික මේ විදිහට බෝල වලට කඩාගමු. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මම මේ බෝල ටිකම හදාගත්තා. ඉතින් මේ වගේ දැන් එතන 11ක් තියෙනවා. දැන් අපි කරන්නේ මේක මේ විදිහට මොහොතක් තියෙන්න ඇරලා දැන් අපි හදාගමු පොල් පැණි එක. මම ඔයගොල්ලෝ කියලා දෙන්නයි කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මේ වගේ මේ හට්ටියක් ලිපේ තියාගත්තා. ඒක මම ඉස්සෙල්ලා කරන්නේ පොඩ රත් කරගන්න. මේකත් තවත් විදිහකට හදන්නේ, ලේසි හදන්න. ඊට පස්සේ මම මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 200ක්. ඒකේ මම ප්‍රමාණයක් මම මේ විදිහට දානවා. දැන් මම මේක ටක් ගාලා කළු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මම මේක කරගත්තා. දැන් මම මේකට වතුර ටිකක් දානවා. දැන් මම ඊට පස්සේ ඉතුරු සීනි ටිකක් තියෙනවා. සීනි ටිකත් මේකට දාලා අපි ඉස්සෙල්ලා පදම හදාගමු. ඊට පස්සේ තමයි අපි අර පොල් ටික එකතු කරන්නේ. ඔයාලට පේන්නේ දැන් මම හදාගත්තා. මේක වතුර පොඩ්ඩක් දාලා මේක දියාරු කරගත්තා. මම දැන් මේකට දානවා ටීස්පූන් එකක් දානවා මේ ලුණු.
ඒක ඔය පස්සේ බලන්න අඩුපාඩු තියෙනවා නම් තව පොඩ්ඩක් නේද? ඊළඟට අපි කලාගත්ත ඉන්සල් කරාපුණට කුඳු පොතු ටිකක් මේ විදිහට. ඉතින් මේකත් තව විනාඩි 2-3ක් විනාඩි 5ක් විතර මේකෙන් පොඩි ලෝ හීට් එකේ මේක තැම්බෙන්න හදේ මේක ෆ්ලේවර් එක එනකන්. ඊට පස්සේ අපි එකතු කරමු මේකට මේ පොල් ටික. මම මේ විදිහට එන්ටි දාලා දැන් මේක පොඩ්ඩක් හොඳට රස හොඳට තියෙනවා. නමුත් මම කොහොම කිව්වත් ඕගොල්ලොත් මේක රහ බලන්න. ඕගොල්ලෝ හදද්දී හදලා බලලා අඩුපාඩු මේ විදිහට එකතු කරගන්න. දැන් මම මේකට පොල් ටික එකතු කරනවා. මේක පොඩ්ඩක් තෙතමනින් තමයි ගන්න ඕනේ. ගොඩාක් ඩ්‍රයි මේ පේල ගන්න එපා. ඉතින් මේ විදිහට හොඳට කවලම් කරගන්න. පොල් මදි නම් පොල් ටිකක් දාගන්න. ඊළඟට සීනිත් මදි නම් සීනි දාගන්න. මේ වගේ තෙතමනේට වගේ ගන්න. එතකොට තමයි අර ඇතුලේ තියෙන ෆිලින් එකත් එක්ක සොෆ්ට් එකට තියෙන්නේ. ඉතින් මේ තමයි මම හදාගත්ත පොල් පෙනි එක. තියෙන්නේ මේ කොලේ. දැන් අපිට මම මේකේ තෙල් ගාගෙන තියෙන හේතුව මොකද නැත්තම් මේක ඇලෙනවා. ඒ නිසා මේ ඔයගොල්ලෝ පාවිච්චි කරන කලින් මතක තියාගන්න තෙල් ගා ගන්න. තෙල් ගාලා තමයි මේ විදිහට තියාගන්න ඕනේ තියලා මේ විදිහට තුනී කරගන්න. මේක තුනී කරගatti ගොඩාක් තුනී වෙන්න ඕනේ කැඩෙන්නේ නැති වෙන්න තුනී කරගන්න. තුනී කරද්දී මොකද මම කියන්නේ මේ මෙතනින් එළියට එනකම් තුනී කරන්න එපා. මෙතනින් පොඩ්ඩක් මේ සෙන්ටිමීටර භාගයක් ඇතුළට වගේ තියෙන්න ඕනේ. හේතුව මේක තැම්බෙනකොට මේක ප්‍රමාණය ලොකු වෙලා එළියට පයින්න පුළුවන්. ඒ නිසා ඒකනත් සැලකිලිමත් වන්න මේ කරද්දී. ඉතින් මම මේ තියෙන්නේ මේ තුනී කරලා හදාගෙන තියෙන්නේ. ඉතින් දැන් මම මේකට දැන් ඔයාලට පේනවා ඇති මේ තුන හොඳට තුනී කරලා තියෙන්නේ. ඊට පස්සේ තමයි මම මේකෙන් හරි අඩකට තමයි ඒ ෆිලින් එක දාන්නේ. ඉතින් මම ඔයාලට තේරෙන්න කොහොමද දාන්නේ කියලා. ඉතින් මේ වගේ ස්පූන් එකක් අරගෙන ඊට පස්සේ මේ විදිහට හරියට මේකෙන් අඩක ප්‍රමාණයට තියාගන්න. ඒ කියන්නේ මෙතනින් ඔයාලට පේන ඇති මේ භාගෙ මේ භාගෙට මේ විදිහට තියන්න. මොකද මේක නැවෙන්නත් ඕන නිසා මේ ඇලවෙන්න ඕන මේ අයින දිගේ ඒ ඊට වාසියක් තියාගෙන මේ විදිහට තියලා ඊට පස්සේ මේක තියෙන ඔයගලන්ට මේ විදිහට මෙහෙම මේ නවා ගන්න. නවලා හොඳට වටේ අයින් ටික හොඳට හයි වෙන්න අතින් හොඳට තද කරන්න. දැන් පේනනේ දැන් ඔකට අරලා පෙන්නන්න මේ විදිහට හයි වෙලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට ඔක්කොම ටික ඔයගලන්ට පිළිවෙට කරගන්න පුළුවන්. ඒ කරගෙන මේ අතට මම ස්ටීම් එකත් මගේ ස්ටීමර් එක ලෑස්ති වෙලා තියෙන්නේ. අපි මේ ටික ඔක්කොම ඉස්සෙල්ලා හදාගමු. හදාගෙන අපි ස්ටීමර් එකේ මේක ස්ටීම් කරගමු. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මම මේක දැන් ඔක්කොම හදාගත්තා. දැන් මේ වගේ මේ ස්ටීමර් එකේ ඒ බාස්කට් එකේ දැන් මම මේ ඔක්කොම එක එකට අඩු කරනවා. ඉතින් ඒ වගේ හොඳට මේ සිදුරුත් තියෙන්න ඕනේ පේන හොඳට ස්ටීම් එකේ ඉන්න. ඒ වගේ තමයි මම ඔයාලට කිව්වේ. ඔයාලට මේ මුකුත් නැත්තම් කොළ නැත්තම් මේ වගේ මේ වගේ ෆොයිල් එකක් කරන්න පුළුවන්. ඒක කළා තමයි මේ ඇතුලේ තියෙන්නේ. ඔයාලට පේන ඇති. ඒ විදිහට ඒවත් හදලා තියෙනවා. කවුරු හරි කොහේ හරි විදේශ රටක ඉන්න අයට මම දන්න ගොඩක් කොළ ಜಾති අඩුයි. ඒ නිසා මේ විදිහට හදලා ඔයගලන්ට කලපයක් හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ස්ටීම් එක හොඳට හීට් වෙලා තියෙන්නේ. දැන් අපි මේ විදිහට දාගමු. මේක මේ විදිහට විනාඩි 15ක් මේ ගොඩාක් ගින්දර දාගන්න එපා. මධ්‍යම ගින්නේ විනාඩි 15ක් මේක හොඳට තැම්බෙන්න අරින්න. තැම්බිලා තව විනාඩි 15ක් පැත්තට කරලා තියන්න අරින්න කලින්. අපි බලමු කොහොමද මේක තැම්බිලාද කියලා. මේ තියෙන තැම්බිලා. මේ තියෙන හොඳට තැම්බිලා තියෙනවා. මේක දැන් මම මේ විදිහට තව විනාඩි 15ක් විතර මේක නිවෙන්න අරිමු. නිවෙන්න ඇරලා මම ඔයගලන්ට ගලවලා පෙන්නන්නම්. හරි සුවඳයි. ඉතින් මේ තියෙන්නේ ඔන්න මම අද හදාගත්ත මේ හැලප් එක මම ඔයගලන්ට පෙන්නන්නම් මේක කඩලා තාම පොඩ්ඩක් රස්නේ ගතිය තියෙනවා. ඉතින් මේ විදිහට අරගෙන මම අර මැද කතාව පෙන්නන්න ඔයගලන්ට. මම හරි මාසයි මේව කන්න. ඉතින් මේ තියෙන මැද මේ විදිහට තමයි ෆිලින් එක එන්නේ. ඔයාලට පේන්නේ නැති. ඊළඟට මම තව එකක් ඔයගලන්ට පෙන්න. මේ තමයි අර ෆොයිල් එකේ ඔතපු එක. ඉතින් ඒකත් මේ විදිහට මම ඔයගලන්ට අරලා පෙන්නන්න. මේ තියෙන්නේ හොඳට පැණි ගතියත් එක්ක මේක තියෙනවා. ඉතින් හරි සුවඳක් එනවා.
ඉතින් ඔයාලා දෙනවනේ මම අර පිටි කවලම් කරන නිසා තමයි මේ ගානට තියෙන්නේ. නැත්තම් තනිකර කුරක්කම් වලින් හදන්න ගියොත් මේක හයි වෙනවා. ඉතින් ඔයාලා දන්නෝ මේ හැලපියක් කාලා ප්ලේන් ටිකක් බිව්වහම අපේ අතීතේ මතක් කරන කොච්චර රසද කියලා. ඉතින් ඔයගලන්ට ඔන්න හරි ලේසියෙන් හදා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ හිතන්නේ නැති මේක ඉතින් කැන්ද කොළ මොන කියලා. දැන් ඉතින් කැන්ද කොළ අවශ්‍ය නැහැ. මේ විදිහට ඔයගොල්ලෝ හදාගෙන ඒක හරි ලේසියෙන් හදා ගන්න පුළුවන්. මම ඔයගොල්ලෝ ලේසියෙන් කියලා දුන්නේ. මේක වැඩි වෙලා යන්නේ හදන්න. මේක අපේ දේශීය දෙයක්. ඔයගොල්ලෝ මේකේ මේ ගුණාත්මක බව තියෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ මේක මේ try කරන්න හදන්න. ඉතින් ඔයගොල්ලෝ දැක්කා කොහොමද ඒ හදාගන්නේ කියලා. හරිම ලේසි. නමුත් මීට කලින් ඔයගොල්ලෝ හිතන්නේ නැති මේක හරි අමාරු දෙයක් කියලා. මම හරියට ලේසි වලට කියලා දුන්නා. ඔයගොල්ලෝ යමක් මම හිතනවා මේ වීඩියෝ එකකින් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. හැමෝම ඒක උත්සාහ කරලා බලන්න හදන්න. හදලා මොන හරි දෙයක් තියෙනවා නම් අපේ travel with chef Facebook page එකට කමෙන්ට් එකක් දාලා ඕ නැත්නම් අපේ channel එකට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ප්‍රශ්න පිළිවෙල අහන්න මම කැමතියි උත්තර දෙන්න. ඉතින් එහෙනම් අද ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයුබෝවන්.